හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස් YouTube channel එකට. අද වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න හදන්නේ ඉන්දියාවේ අය පොල් කිරි නැතුව කොහොමද පරිප්පු යන්නේ කියලා. ඉතින් ඔයා නිරායස් YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වෙලාවේදී පුළුවන් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට මේ වගේ අලුත්ම වීඩියෝ දාපු ගමන් notification එක ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් වැඩි කතා බහක් නැතුව අපි බලමු වීඩියෝ එක. මම පරිප්පු ගන්නකොට ගන්න මේ හැන්දෙන් 4ක්. ඔයාලට පුළුවන් පරිප්පු ගන්න ප්‍රමාණය ගන්න සාමාන්‍යයෙන් ග්‍රෑම් 100ක් 150ක් වගේ ගන්න. මම මේ පරිප්පු ටික හොදගෙන එන්න අරන් යනවා. පරිප්පු හොදනකොට මම අතින් පොඩි කරලා 3-4 පාරක් හොඳට හොද ගන්නවා. පරිප්පු ටික හොදලා පැත්තකින් තිබ්බහම පරිප්පු ටිකක් පෙඟෙනවා. මෙතන මම සාමාන්‍ය ප්‍රමාණයේ තක්කලි ගෙඩියක් කපලා අරගෙන තියෙනවා. මේ වගේ පොඩි කෑලි වලට කපලා ගන්නේ. මේ තියෙන ඉඟුරු සුදු ලුණු පේස්ට් එක එකෙන් මේස හැඳි එකමාරක් විතර අරගෙන තියෙනවා. පොඩි ඉඟුරු කෑල්ලකුයි සුදු ලුණු බික් කිහිපයකුයි වංගෙඩිය තලලත් ඔයාලට මේ විදිහටම ගන්න පුළුවන්. කහ ටිකක් ඕනේ කරනවා. ලුණු ටිකක් ඕනේ කරනවා. රතු මිරිස් කරල් දෙකක් විතර මේ වගේ පොඩි කෑලි වලට කපලා අරගෙන තියෙනවා. මෙතන අවු මිරිස් කරල් 6ක් විතර චූටියට ලියාගෙන තියෙනවා. එතකොට අපිට මේස හැඳි එකමාරක විතර බටර් කෑල්ලක් ඕනේ වෙනවා. සුදු තේ හැඳි එකමාරක් අරන් තියෙනවා. මේ තියෙන සුදු ලුණු බික් එක සුද්ධ කරලා ඊට පස්සේ ඒක දෙකට පලන්න නැතුව රවුම් පෙති කපලා තියෙන්නේ. දැන් මම මේ විදිහට උයන්න ගන්න වළඳලි පෙතියලා එකට දාගන්නම් පරිප්පු ටික. වතුර දාගන්නකොට පරිප්පු වලට වඩා පොඩක් උඩට එන්න වතුර දාගන්න ඕනේ. ඔයාලට මේ වීඩියෝ එකේ ප්‍රමාණය පේනවා ඇති. සුදු ලුණු පේස්ට් එක දාගන්න. ඊට පස්සේ අර කපාගත්තු තක්කලි ගෙඩිය දාගන්න ඕනේ. ලුණු ටිකකුත් ඉහන්න. මම මෙතනදී කහ ටිකකුත් එකතු කරනවා. මේක දැන් අපි හැන්දෙන් හොඳට කලවම් කරන්න ඕනේ. ඊට පස්සේ පියනකින් වහලා මේකට ගින්දර දාගන්න. ගින්දර සාමාන්‍ය ගින්දරේ තමයි තියෙන්න ඕනේ. මේ තියෙන විනාඩි 4කට විතර පස්සේ මම පියන ඇරලා හොඳට හැඳි ගන්නවා. තක්කලි එහෙම තැම්බෙනකම් මේක ලිපේ තියාගන්න. මේකේ සාමාන්‍ය ප්‍රමාණයට වතුර ඉතුරු වෙනකොට ලිපේ ගින්දර ඕෆ් කරගන්න. ඊට පස්සේ මේක අපි වෙනම භාජනයකට මාරු කරගන්න ඕනේ. මාරු කරගන්නකොට ප්ලාස්ටික් එකකට මාරු කරගන්න එපා. වෙනම මැටි වළඳකට මාරු කරගන්න. දැන් මම මේ වගේ පෑන් එකක් ලිපේ තියලා ඒකට බටර් කෑල්ල දාගන්නවා. ඊට පස්සේ පොල් තෙල් මේස හැඳි එකකුත් දාගන්නවා. මේ ටික රත් වෙන්න ඕනේ. ඊට පස්සේ සුදු ලුණු ටික එකතු කරගන්නවා. සූදුරු ටික එකතු කරන්න. සුදු ලුණු ටික යන්තම් රන්වන් පාට වෙනකම් බැදුනම විතරක් රතු මිරිස් කරල් ටික එකතු කරන්න. ඊට කලින් ඔයාලා රතු මිරිස් කරල් එකතු කරොත් එහෙම සුදු ලුණු ටික රන්වන් පාට වෙන්න කලින් රතු මිරිස් ටික කර වෙලා යනවා. සුදු ලුණු ටික මේ විදිහට රන්වන් පාට වෙනකම් බැදෙන්න ඕනේ. ඊට පස්සේ අර කපාගත්ත අමිරිස් ටික එකතු කරන්න. අමිරිස් ටික එකතු කරලා තප්පර 30කින් විතර ගින්දර ඕෆ් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේක අරගෙන යනවා අර පරිප්පු එක උඩට දාගන්න. මේ තියෙන්නේ අපි කලින් හොයාගෙන අයින් කරගත්තු පරිප්පු එක. මම දැන් ඒක උඩට මේ තෙල් රස්නේ පිටින්ම දානවා. මෙන්න මේකයි මම ඔයාලට ප්ලාස්ටික් එකක් උඩට දාගන්න එපා කිව්වේ. ප්ලාස්ටික් එකක දාලා අපිට මේ රස්නේ පිටින් තෙල් ටික උඩට දාන්න බෑනේ. ඒ නිසා මම දැන් මේක හැන්දෙන් පොඩ්ඩක් කලවම් කරනවා. ඔයාලා ලුණු ඇතිද මදිද කියලා බලන්න. බලලා මැදි නම් ලුණු දාගන්න. ඊට පස්සේ උඩින් ඔයාලට පුළුවන් මේ විදිහට කොත්තමල්ලි කොළ ටිකක් ගහන්න. ඉන්දියන් අය නම් මේ දේ කරනවා. මේ පරිප්පු හොද්ද වෙනස්ම ක්‍රමයකට හදන හැටි මම ඔයාලට කියලා දුන්නා. මේ පරිප්පු හොද්ද ගොඩාක් රසයි. ඔයාලටත් පුළුවන් හදලා බලන්න. ඔයාලා හදලා බැලුවොත් රස ගැන මගේ කමෙන්ට් තීරුවේ සඳහන් කරන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක Facebook එකේ ෂෙයා කරන්න. ඒ වගේම තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම ස්තුතියි.